ඔබ අවුරුදු කීයක් තිස්සේ සැන්ටව විශ්වාස කරනවද? ඉතින් ඇයි ඔබට බැරි එක දවසකට ඔබව විශ්වාස කරන්න? ඔබ කැමති නැද්ද ඔය බෝරින් ජීවිතේ වෙනස් කරගන්න? සාමාන්‍ය ජීවිතයක් කියන්නේ බෝරින් ජීවිතයක්. එක තැනකදී ලෝක ප්‍රකට රැප් ගායක එමිනෙම් එහෙම කියනවා. ඔබ නිදාගෙන ඉද්දිත් ඔබේ ඇකවුන්ට් එකට සල්ලි එන තරමට දියුණු වෙන්න. ඔබට නිවාඩුවක් ගන්න හිතෙන්නේ නැති තරමට ආස හිතෙන ජීවිතයක් ගොඩනගන්න. ඔබ යම් දෙයකට දක්ෂයි නම් ඒක නොමිලේ කරන්න එපා. මතක තියාගන්න, ඔබේ ජීවිතේ අන්තිම පරිච්ඡේදය තාම ලියවිලා නෑ. හැබැයි පෑන තියෙන්නේ ඔබේ අතේ. ඒ පොතේ අවසානයේ ඔබ කියවන්න කැමති කොයි විදියටද ඔබට පුළුවන් අද ඉඳන් ඒ විදියට ලියන්න. ඔබේ හීනෙට යන්න උවමනා හැම දේම ඔබ ගාව තියෙනවා. හැබැයි ඔබේ හීනය ඔබෙන් ඒ සියලුම දේ ඉල්ලනවා. සමහර වෙලාවට සාර්ථක වෙන්න උපදෙස් ඕනේ. හැබැයි වයසට ගිය හැම කෙනාගේම හැම උපදෙසක්ම පිළිගන්න එපා. මොකද බාල විදියට හිතන මිනිස්සුත් වයසට යනවා. ඔබට රිද්දන, වට්ටන, පහත් කරන අයව කර්මයට බාර දෙන්න. කර්මය ගාව හැමෝගෙම ඇඩ්‍රස් තියෙනවා. හයියෙන් විදුලි කොටලා අකුණු ගහද්දි අකුණු සංසුන් කරන්න යන්න එපා. ඔබ සංසුන් වෙන්න. ලෝක ප්‍රකට ජනප්‍රිය නළු විල් ස්මිත් සාර්ථකත්වය හරි ලස්සනට පැහැදිලි කරනවා. දවසක මම ලෝකේ තියෙන ලස්සනම බිල්ඩින් එක හදනවා කියන වාක්‍ය ඇතුලේ නෙවෙයි. අද මම ඒ වෙනුවෙන් වදින්නේ එක ගඩොලද, ඒ ගඩොල් කැටය තියන්න පුළුවන් උපරිම ලස්සනට, පිළිවෙලට, ශක්තිමත්ව මම මේ ගඩොල වදිනවා කියන එකයි සාර්ථකත්වය කියන්නේ. ඒ එක එක ශක්තිමත් ගඩොල් කැටය ගාන එකතු වෙලා දවසක මේ ලෝකේ ලස්සනම දේ නිර්මාණය වේවි. ඉතින් වැඩ කරන්න ඔබට පුළුවන් මේක කරන්න. ඉක්මනට ලස්සනට දියුණු වෙන්න. අනුන්ගේ පිඟන් දිහා බලාගෙන ඉන්න එපා. ඔබේ කෑම සීතල වෙයි. Good luck.